ආයිබෝන් යාළුවනේ ඔන්න අවුරුද්දට කලින් වෙළඳපොළට දාන්න. එහෙම නැත්නම් අවුරුද්දට වගේ චූටි දුවට මහලා දෙන්න ලස්සන ගවුම් මෝස්තරයක් අරගෙන අදත් ආවා. මේක චීත්ත වලින් තමයි මම කරන්නේ. ඔයාලට පුළුවන් මේක විස්කෝස් වගේ මැටීරියල් එකකින් එහෙම නැත්නම් ලේස් කොටන් වගේ මැටීරියල් එකකින් කරන්න. ඕනම මැටීරියල් එකක් මේකට ගැලපෙනවා. උරහිස අඟල් 12ක් විදිහට මම මේකේ මෙෂර්මන්ට් එක ගන්නවා. පපුව 28ක් 26ක් වගේ දුවෙකුට ගන්න පුළුවන්. ඉන 24ක් වගේ වෙන, ඒ කියන්නේ ඉන 15 26ක් වගේ වෙන, ඒ වගේම හිප් එක 30ක් වගේ වෙන, ගවුම උස 33ක් වගේ වෙන දුවෙකුට පපුව දක්වා උස අඟල් 8ක්, ඉන 15 උස 17ක්, සාය උස 20ක් වගේ වෙන අවුරුදු 12 14 වයසේ දුවෙකුට මේක ගැලපෙනවා. ඉතින් කරලා බලන්න කියලා ඉල්ලා සිටිනවා. මේකේ අපි ඉස්සරහට පේෂන් කොටස වෙන කලර් එකකින් යොදා ගන්න තමයි අදහස් කරන්නේ. අත උස 5ක් විදිහට බෝරිච් යතක් තමයි මම යොදාගන්නේ. අත් වටය 9මාරක් විතර ගන්න පුළුවන්. ඒ වගේම කර 4මාරක් විදිහට ගන්න පුළුවන්. මම මේක උරහිස දෙකට බෙදලා අඟල් 8ක් පහලින් තමයි මේ පපුව ලකුණු කරන්නේ. පපුව 28 කියන්නේ 7යි එන්නේ. 4ෙන් බෙදුවාම 7ට අඟලක් එකතු කරලා තමයි පපුව ලකුණු කරේ. අඟල් 24 4ෙන් බෙදුවාම 6යි. 6ට අඟලක් එකතු කරලා ඉනේ මම ලකුණු කර ගන්නවා 7 විදිහට. ඉන පහලින් මම ලකුණු කරනවා 7මාරක්. සාමාන්‍ය මෙෂර්මන්ට් එක 30ක් විතර වෙනවා උකුල වටා. ඊට පස්සේ මම මේ විදිහට අඟල් 2ක් උඩට හැඩ කරලා තමයි ලකුණු කරලා තියෙන්නේ. බලන්න සාය ඉදිරිපස අවශ්‍ය නම් V හැඩයකට උනත් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි ඇඳගෙන හැටේ උඩ කොටස මම මේ විදිහට කපා ගන්නවා. අඟල් 2ක් දෙපැත්තෙන් හැඩ කරා. ඊට පස්සේ මේ කොටස් දෙකම මම කපා ගන්නවා. 36 පළල රෙද්ද දෙකට නමලා නැවත වරක් දෙකට නමලා තමයි මම මේක හදාගෙන තියෙන්නේ. සිපර් මුකුත් නැහැ. ලේසියෙන් මහ ගන්න පුළුවන් ගවුමක්. බලන්න ඉදිරිපස කර 4මාරක් ගැඹුරට අරගෙන මේ විදිහට හැඩ කරලා අපිට පුළුවන් අත්කටත් හැඩ කරලා ඉදිරිපසින් සකස ගන්න. කොටස් දෙකම එකට කපාද්දී පිටුපස මත කැතුව කර සයිස් එකට හරියට කපලා පස්සේ ඉදිරිපස කපා ගන්න ඕමනයි. මේ විදිහට සාය තියලා මම අඟල් 2ක් හැඩ කරපු හැට්ටේ කොටස වෙනුවට සායදී අඟලයි හැඩ කරලා ගන්නෙ. බලන්න එක රැලියෙද්දි ඒ විදිහට තමයි අපි හැඩ කරලා ගන්නෙ. ඊට පස්සේ මේ සාය කොටසෙත් කට් මාක් යොදාගෙන අපිට පුළුවන් රැලි බැලන්ස් වෙන විදිහට සාය හැට්ටට අල්ලන අවස්ථාවේදී ඒ විදිහට අල්ල ගන්න. ඊට පස්සේ බලන්න මම පේසින් එක වෙනම රෙද්දකින් වෙන පාටකින් කපා ගන්නවා. මේ විදිහට අපිට පුළුවන් හරිම ලේසියෙන් මේ ගවුම් වහන්න මේ විදිහට කපාගෙන අපි ඉස්සරහට තමයි මේ කොටස හිටින විදිහට සකසගන්නේ. මම රේන්දේකුත් මේකට යොදා ගන්නවා. මේ විදිහට තමයි තිබ්බහම අපිට දකින්න පුළුවන් වෙන්නේ. පිටුපස පේසින් එකත් මම කපා ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් මේක දෙකට මැදින් වෙන් කරලා අඟල් භාගයක් විතර ඉඩ තියෙන විදිහට සකසගෙන පුළුවන් සිපර් එකක් උනත් යොදා ගන්න හොඳ රෙද්දකින් මහනවා. නමුත් මේක ඇඟට ඉඩ හිටින විදිහට සකසන ගවුමක්. ඒ හින්දා සිපර් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ අතට අපි කපා ගන්න පටියත් වෙන පාටකින් කපා ගන්නවා. මම අඟල් 10 විදිහට මෙෂර්මන්ට් එක අරගෙන අඟලක මැහුම් වාසි තියලා තියෙනවා. බෝරිච් යත සකසන විදිහ ඔයාලා දන්නවා. මම කලින් ඒක විස්තර කරලා තියෙනවා. ඉතින් මේ විදිහට අඟල් 6ක විතර උසකින් තමයි බෝරිච් යතත් අපි හදාගත්තේ. අපි කොටස් ටික කපා ගත්තාම දකින්න තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් හරිම ලේසියෙන් කෙටි කාලෙකින් මහ ගන්න පුළුවන් ගවුමක්. බලමු මම පටියකුත් කපා ගන්නවා ඊතර රෙදි කොටස් වලින් පිටිපසට දාන්න. ඒ කියන්නේ ඉන හැඩ කර ගන්න ඕමනා නම් පටිය ගැට ගහලා පුළුවන්. චූටි දුවෙක් නිසා
මුලින්ම මම කරන්නේ රැලි කරන්න ඕන තැන් රැලි කරගන්න එක. ඒ කියන්නේ සාය මම රැලි කරගන්නවා. අත් දෙකත් උඩින් හා පහලින් රැලි කරගන්නවා. පෝරිච්චි අත් වෙනකොට ඔගොල්ලෝ දාන්නවා උරහිසෙනුත් අත වටෙනුත් රැලි වෙනවා. ඉතින් මේ රැලි කරගන්නවා මම මුලින්ම. ඊට පස්සේ පුළුවන් අපිට පෝරිච්චි අතේ බෑන්ඩ් එක සකස ගන්න. පුංචි පෝරිච්චි අතක් මේ විදිහට බෑන්ඩ් එක අල්ලනවා. අල්ලලා ඉවරලා අපිට පුළුවන් කර වටේ මහන්න. ඉදිරිපස කර තමයි පළමුවෙන්ම මම මහන්නේ. මේ විදිහට හොඳ පැත්ත උඩට හිටින විදිහට යටින් පේෂන් එක තියලා අල්ලන් යන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට හරව ගන්න. ප්ලේන් මැටීරියල් එකකින් උඩට එන විදිහට පේෂන් එක. සාමාන්‍යයෙන් ගවුම් වල අපි මේ විදිහට කරන්නේ ඇතුල් පැත්තට තමයි පේෂන් එක අල්ලගන්නේ. මේකෙදි මම ඉදිරියට හිටින විදිහට වෙන පාටකින් යොදලා රේන්දයක් යොදනවා. මේ රේන්ද අල්ලගන්න එක එක ආකාර තියෙනවා. මම මේකෙදි අල්ලන්නේ මේ විදිහට මුලින්ම මේ ආකාරයෙන් අඟල් භාගයක් විතර දුරින් රේන්දේ මම අල්ලාගෙන යනවා. ඔයාලට මේක පයිපින් එකක් වුණත් කරගන්න පුළුවන් අවශ්‍ය නම්. නැත්නම් නිකන් වුණත් අල්ලා යන්න පුළුවන්. මේ විදිහට පින් කරගන්නවා. මේක අයන් කරා නම් ඊටත් වැඩිය ලස්සනට නීට් එකට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක වටේට අවුට්ලයින් එකක් ගහන්න ඇතුළට නමලා තියලා. ඊට පස්සේ අපිට තියෙන්නේ උරහිස අල්ලන්න. බලන්න මම උරහිස අත් කොනේ සිට තමයි මේ විදිහට අල්ලන් යන්නේ. අල්ලන් යන අතර වාරේ පිටුපස තමයි උඩට තියලා තියෙන්නේ. ඊටත් උඩින් පිටුපස පේසින් එක තියලා තියෙනවා. ඒ විදිහට තමයි කරවටේ අපි අල්ලන් යන්නේ. එතකොට අර මෝට්ටුව උඩට හිටින්නේ නැහැ, ඇතුළට හිටිනවා. ලස්සනට අපිට මේක ඕලොක් කරගන්න පුළුවන්. උරහිස් දෙක කරවටේ මේ විදිහට කට් කරලා අපිට පුළුවන් අවුට්ලයින් එකක් ගහන්න. මේ විදිහට හැරෙවුවාම බලන්න උරහිස තියෙන විදිහ. ඊට පස්සේ අපි අත වටේ අත අල්ලන් යනවා. උරහිස මුදුනට රැලි හිටින විදිහට පෝරිච්චි අත ලස්සනට අල්ලන්න පුළුවන්. අවශ්‍ය නම් ඔයාලට මේකේ රේන්දයක් යොදාගෙන අතට බෑන්ඩ් එකක් දාන්න නැතුව ඉලාස්ටික් එකක් උනත් දාන්න පුළුවන්. ඉතින් මම මේක ටිකක් බුරුලට ගත්තේ බෑන්ඩ් එක අඟල් 11ක් විදිහට මම සකසලා තියෙනවා. ඊට පස්සේ මම මේක ඔලොක් කරගත්තා. බලන්න අනිත් පැත්ත හැරෙවුවාම උරහිස පිහිටන විදිහ, ඒ වගේම රේන්ද යොදා බලන්න දැන් මම ඒ ගවුමේ 60 කොටස කරගෙන තියෙන්නේ. දැන් මම සාය කොටස තමයි අල්ලන්න සූදානම් වෙන්නේ. බලන්න මැදින් මම කට් මාක් යොදාගත්තු තැන 60ත් මැදට හිටින විදිහට තියලා මේ විදිහට රැලි කරපු සාය අල්ලන් යනවා. මෙහෙම අල්ලන් ගිහිලා දෙපැත්තෙම මම ඕලොක් කර ගන්නවා. ඕලොක් කරගත්තට පස්සේ මේ විදිහට තමයි ගවුම තියෙන්නේ. ඊට පස්සේ මම පටිය මා ගන්නවා පිටුපසට. මේක අවශ්‍ය නම් ඔයගලන්ට ඉදිරියට හිටින විදිහට උනත් සකස ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ දෙපැත්ත තමයි ගවුමේ අල්ලන් යන්නේ. දෙපැත්ත අල්ලන් යද්දි ඉනට මදක් ඉහළින් තමයි පටිය අල්ලන්නේ. පිටුපසට හිටින විදිහට ඉන්නට අඟල් 1මාරක් විතර උඩින් තමයි අල්ලන්නේ. මේක ඉන්න ටිකක් පහළට හිටින ගවුමක් හින්දා. ඊට පස්සේ මම මේ වාටිය මහලා ගවුම වැඩි ඉවර කර ගන්නවා. ගවුම් බලන්න ඕගොල්ලෝ ලස්සනට තියෙනවා. ඉතින් ගෙදර ඉඳන්ම ඔයාගේ චූටි දුවට මහලා දෙන්න අවුරුද්දට කලින්. එහෙම නැත්නම් බිස්නස් එකක් විදිහට ඔයාලට පුළුවන් මේක වෙළඳපළට දාන්න. මේ විදිහට තමයි මම පටිය සැකසුවේ පිටුපස. ඉතින් අදත් මගේ වීඩියෝ එක ඔයාලා නැරඹුවට ගොඩාක් ස්තුතියි. ඒ වගේම ඉල්ලා සිටිනවා මගේ channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, ඔයාලගේ අදහස් දක්වලා ඒක ගොඩක් මට වටිනවා. ඒ වගේම මම ඉල්ලා සිටිනවා share කරන්න කියලා. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයාලට සුබ දවසක් කියලා කියනවා.